මට අද ශේෂ වූයේ හිමි දෙසූ බණ අසා ඇති මුදු ඇසූයේ හිමිගේ හඬින් නොව. අනේ පිඩු සිටු පුතුට මෙන් අනේ හිමියනි මටද දැන් දෙසා වදහල මැනවි බුදු බණ මහා කරුණාවෙන්. මහා කරුණාවෙන්. මහා කරුණාවෙන්. මහා කරුණාවෙන්. ගලක් වී නම් මමත් ඉවසමි යකුළු පහරද කැපී වෙන් වෙන ඔබේ පිළිරුව නිම කරන්නට කලාකරුවකු අතින් ලැබෙනා එයින් හිමි හුරු. මේ පොත විමාන වර්ග. මේ විමාන වර්ග. අනික් කොටස ප්‍රේත වර්ග. විමාන වස්තු පරිවර්තනය සම්පූර්ණයෙන්ම අපේ නායකයා. ඔබතුමාලා හරි වාසනාවන්තයි. උන්වහන්සේ වැඩ හිටිය භූමියට මේ පොත් කට්ටලය ගෙනල්ලා මේ විමාන වස්තු පොත ඇතුළු මේ ටික පූජා කරන්න ලැබුණා. මං හිතන්නේ අන්තිමටම අපවත් වුණේ අපේ නායක මේ පොත් පරිවර්තනය කරපු හාමුදුරුවෝ. හැබැයි මේ පොතේ කොතනකවත් අපේ නායක හාමුදුරුවෝගේ නම නෑ. බලන්න කරන කෙනාගේ නම නෑ. ආලියාලේ සෝමනතිස්ස අනුනායක හාමුදුරුවන්ට සම්පූර්ණ පොත පරිවර්තනය කළ සහාය වුණේ අපේ නායක හාමුදුරුවෝ ආලියාලේ අර අරුව ගනින් වැඩ කරන්නේ. අපිත් අද සන්තෝෂ වෙනවා. අපි ඇත්තටම වාසනාවන්තයි මේ බඳු ත්‍රිපිටකයේ පොතක් පරිවර්තනය කරපු ගුරුදේව හාමුදුරුවන්ගේ ගෝලයෝ වෙන්න ලැබුණා. ඒ වගේම ඔබතුමාලා දෙපළ අර නම් සඳහන් කරපු සුනිල් ගමගේ හරිම වාසනාවන්තයි මේ පොතක් පරිවර්තනය කරපු මේ පොත පූජා මේ පොත පූජා කරන්න ලැබීම මේ විමාන වස්තු ඇතුළු පොත් පූජා කරන්න ලැබීම. ඒ නිසා ඒ දරුවන්ට ලාභ වේවා. මේ ජීවිතයත් වාසනාවන්ත වේවා. පරලොව ජීවිතයත් වාසනාවන්ත වේවා. තව තවත් සසර දුකෙන් වේවා. සසර දුකෙන් මිදෙත්වා. නිවන් දුටු හිමි රුවන් පිළිරුව පමණි මට අද ශේෂ වූයේ හිමි දෙසූ බණ අසා ඇති මුදු ඇසූයේ හිමිගේ හඬින් නොව. අනේ පිඩු සිටු පුතුට මෙන් අනේ හිමියනි මටද දැන් දෙසා වදහල මැනවි බුදු බණ මහා කරුණාවෙන්. මහා.